සුබ දවසක් ඔබ සැම දෙනාටම. මාදර ප්‍රේමන්තේනි අපේ ජීවිතේ අපි ගොඩාක් හීන දකිනවා අපි හීන මවනවා මේ හීනත් එක්ක අපි ජීවත් වෙනවා අපි රෑ නින්දට ගියන් පස්සේ උදේ නැගිටිනකම් මේ කාලය ඇතුළත අපි සමහරක් වෙලාවට හීන දකිනවා මොනවාද මේ හීන සමහරක් වෙලාවට අපේ හිතේ ඇතුලේ තියෙන සිතීලි මානසේ තැම්පත් වෙලා තියෙන දේවල් සමහරක් හීනවල පටන් ගැනීම අවසානය මැද මේ කිසිම දෙයක් ගලප ගන්නට බෑ අස්වාභාවික දේවල් වෙන්න බැරි දේවල් සිද්ධ වෙනවා අපි මේ හීන දැකලා සමහරක් වෙලාවට අපි බය වෙලා නැගිටිනවා සමහරක් වෙලාවට අපි නැගිටින පස්සේ අපි කල්පනා කරනවා මම මොකද්ද මේ දැක්කේ සමහරක් වෙලාවට අපිට කිසිම ගලප ගන්නට බෑ මේ දැකපු හීන අපිට මතක නෑ සමහරක් වෙලාවට කොටස් විතරයි අපිට මතක් තියෙන්නේ මාතෘ ප්‍රේමවන්තේනි අපි දකින මේ හීන කිසිම එකක්වත් තාත්වික දේවල් නෙමෙයි සැබෑ ජීවිතේ සිදු වෙන දේවල් නෙමෙයි සිද්ධ වෙන්න බැරි දේවල් නමුත් මාතෘ ප්‍රේමවන්තේනි අපි මේ සිහින මවමව මේ සිහිනත් එක්ක ජීවත් වෙනකොට මේ සිහින තුල එල්බගෙන ඒ සිහිනයකින් නැගිටලා අපගේ ජීවිතය අරගෙන යන්න ඕන කියලා අපිට ලස්සන උදාහරණයක් අපිට දීලා තියෙනවා ඔබ මම ආදරය කරන ජුසේතුමා ජුසේතුමා එයාගේ ජීවිතේ දෙවියන් වහන්සේව අතහැරලා දාලා යන්න ඉන්නකොට දෙවියන් වහන්සේ ගැලවීමේ සැලැස්මෙන් ඒ පුරුක ගැලවෙන්න ඉන්නකොට ජුසේතුමාට ස්වාමින් වහන්සේ අනාවරණය දෙන්නේ හීනයක් තුලින් වහන්සේ අනාවරණය දෙන මේ හීනයක් තුලින් මේ ජුසේතුමා මේ සිහිනය සැබෑවකට නොගත්තා නම් මේ සිහිනය මනක්කල්පිත දෙයක් කරගත්තා නම් තාත්විය දෙයක් නොවේ මේක මේ සිද්ධ වෙන්න බැරි දෙයක් දේවදූතෙක් ඇවිල්ලා මට කතා කරන එක නමුත් ඒ තුල තාත්වික එක දෙයක් සත්‍යයක් තිබේ තමයි මරියතුමිය ඒ මොහොතේ ගැබ්ගෙන සිටිනවා කියන එක ඒ වගේම තමයි ඒ මොහොතේදී ජුසේතුමාගේ තිබ්බ සිටිවිල්ල මම මරියතුමියව අතහරිනවා කියන සිටිවිල්ල මේ සත්‍යයන් දෙක ඇතුළත දෙවියන් වහන්සේ මේ ජුසේතුමාට කතා කරනවා මේ සිහිනය තුලින් මේ සිහිනය ජුසේතුමාගේ ජීවිතේම අවදි කරනවා ජුසේතුමා වැහිලා හිටියේ දෙවන් වහන්සේගේ ගැලවීමේ සැලැස්මේ මේ ලස්සන දෙයට නමුත් මේ සිහිනය තුලින් දෙවියන් වහන්සේ ජුසේතුමාව අවදි කරනවා නැගිටින ජුසේතුමා මොකද කරන්නේ මරියතුමිය සිය භාර්යාව කොට ගන්නට කැමති වෙනවා මාදර ප්‍රේමවන්තේනි ජුසේතුමා මේ සිහිනය තුල තමාගේ ජීවිතය නැති කරගත්තේ නැහැ මේ සිහිනය තුල තමාගේ ජීවිතය අහවර කරගත්තේ නැහැ ඒ සිහිනය තුලින් නැගිටලා ඒ සිහිනය හඹාගෙන ගියා මාදර ප්‍රේමවන්තේ සිහිනෙන් දුන්නු දෙය හඹාගෙන ගියා ඔබේ මගේ ජීවිතෙත් මේ වගේ අපි හැමදාකම උදේ නැගිටිනකොට අපිට තීරණ දෙකක් ගන්නට පුළුවන් එකක් තමයි දකින සිහිනය තුල තව තවත් නිදාගෙන ඉන්න එක නැත්නම් ඔබට මට පුළුවන් දැකපු සිහිනය තුල නැගිටලා ඒ සිහිනය හඹාගෙන යන්න දෙවියන් වහන්සේ ඔබව මාව කැඳවන්නේ සිහින හඹාගෙන යන්න සිහින මවලා සිහින දැකලා ඒ සිහිනය තුල නිදාගෙන ඉන්නට නෙමෙයි ඇල්මරුණු ජීවිතයක් ගත කරන්නට නෙමෙයි මවන සිහිනය තුල දකින සිහිනය තුල ඒ සිහිනය හඹාගෙන යන්න මම ඒ සිහිනය හඹාගෙන යනකොට ඒ තුල දෙවියන් වහන්සේ ඔබට මට උන්වහන්සේගේ ලස්සන සැලැස්ම අනාවරණය කරන ජුසේතුමා ඒ සිහිනය හඹාගෙන යනකොට ඒ සිහිනය පසුපස්සේ යනකොට ඇත්තටම ජීවිතේ හීනයක් වුණා ලස්සන චිත්‍රයක් වුණා ඒ චිත්‍රය තුල තමයි දෙවියන් වහන්සේ ජුසේතුමාට තමාගේ ජීවිතේ ගැලවීමේ සැලැස්ම අනාවරණය කළේ මාදර ප්‍රේමවන්තයින් එහෙනම් ඔබත් මමත් ජුසේතුමා විදිහටම දකින සිහිනය හඹාගෙන යමු ඒ හඹාගෙන යන සිහිනය තුළ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ලස්සන සැලැස්ම මගේ ගැලවීමේ සැලැස්ම ඔබේ මගේ ගැලවීමේ සැලැස්ම අපිට අනාවරණය කරනවා එම නිසා නැගිටිමු සිහින මවමු ඒ සිහිනය හඹාගෙන යමු ඔබ සැම දෙනාටම ජේසු පිහිටයි